ඉයර් එකේ O level student කෙනෙක්ද, A levels ලියන්න එන ස්ටුඩන්ට් කෙනෙක්ද, අනිවාර්යයෙන්ම ඔයාලට මේ පොත වැදගත් වෙනවා. ඇයි වැදගත් වෙන්නේ? මේ පොතේ තියෙනවා මුල ඉඳන්ම, ඒ කියන්නේ ග්‍රේඩ් 6 ඉඳන්ම ඉංග්‍රීසි වල තියෙන ග්‍රැමර් පොයින්ට්ස් ඔක්කොම. ඔෆ් ස්පීච් ගත්තොත් ඒවා එකින් එක සිංහලෙන් ඉංග්‍රීසි වලින්, ඒ වගේම අපි ඉංග්‍රීසි වලින් ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද කියලා හැමදේම මේ පොතේ විස්තර කරලා තියෙනවා. අපි මේකේ කන්ටෙන්ට්ස් ටික ගත්තොත් කොටස් තුනකට තමයි මේ බුක් එක බෙදලා තියෙන්නේ. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ග්‍රැමර් ලෙසන්ස් ටික තියෙනවා මේ බුක් එකේ. ඊට පස්සේ අපිට O levels වලට එන බේස් කියන්නේ මේන්ලි ක්වෙස්චන්ස් තියෙන්නේ මොනවද අපේ O levels වලට? O level paper එකට එන ස්ට්‍රක්චර් පේපර් එක. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම picture description, bar graph, letter writing, invitation writing හැම දෙයක්ම මේ පොතේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒවා ස්ට්‍රක්චර් එකත් එක්කම ඔයාලට මේකේ එක්සැම්පල්ස් බලා ගන්න පුළුවන්. ඊට අමතරව IELTS exam කරන අය, A levels කරන අය, O levels කරන අය, ඒ වගේම grade 6 to 11 වෙනකන් ස්ටුඩන්ට්ස් ලට මේ පොත අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. හැම ඉංග්‍රීසි පොයින්ට් එකක්ම ඉංග්‍රීසි වලින් සිංහල වලින් ඒ වගේම ඉංග්‍රීසි ප්‍රොනවුන්ස් එක සිංහලෙන් දීලා තියෙනවා. ඔයාලට මේක කියවලා අවබෝධ කරගන්න පුළුවන් විදිහට. සරල භාෂා භාවිතය කියන්නේ සිංහල එකේ.